සුබ දවසක් කියලා පිළිගන්න ඔයාලා හැම කෙනෙක්වම වෙනද වගේම අදත් මගේ YouTube channel එකට අද මම මූලික වශයෙන් කතා කරන්නේ Premiere Pro CC 2017 කියන video editing software use කරලා කොහොමද basically video එකක් edit කරගන්නේ සහ අපිට video edit එකේ මොන වගේ specs ද බලා ගන්න පුළුවන්කම තියෙන්නේ කියලා. ඉතින් ඒ වගේම තමයි Adobe Premiere Pro මේ 2017 version එක ගැන මම videos ටික playlist එකක් විදිහට මම මගේ YouTube channel එකෙන් upload කරනවා. ඉතින් ඕගොල්ලන්ට හොඳ අයිඩියා එකක් ගන්න පුළුවන් මොන විදිහටද Adobe Premiere Pro හරහා වීඩියෝ එකක් එඩිට් කරගන්නේ කියන දේවල් ගැන හරිම සිංහලෙන් සහ පැහැදිලිව. ඒ වගේම තමයි මම මතක් කරන්න ඕන ඔන්න මගේ channel එකට subscribersලා 1000 සීමාව පැන්නා. ඉතින් බොහොමත්ම ස්තුතියි මගේ channel එක subscribe කරලා හැම වීඩියෝ එකක් එක්කම එකතු වෙලා හිටපු හැම කෙනෙක්ටම. මම කලින් වීඩියෝක් කරලා තියෙනවා කේඩන් ලයිව් කියලා වීඩියෝ එඩිට් එකක් ගැන. ඉතින් ඒක මම දැක්කා සෑහෙන පිරිසක් බලලා තියෙනවා. ඒ වගේම තමයි කමෙන්ට් තිබ්බ සෑහෙන ප්‍රමාණයක්. ඒක හින්දාම තමයි මම මේ Premiere Pro ගැනත් පොඩි වීඩියෝ එකක් කරන්න කියලා හිතුවේ. ඉතින් ඔයා කේඩන් ලයිව් තවමත් යූස් කරන යූසර් කෙනෙක් නම් ඉතින් මම ඔයාලට රෙකමන්ඩ් කරනවා කේඩන් ලයිව් කියන එඩිට් එක වෙනුවට ඕගොල්ලෝ Premiere Pro try කරලා බලන්න. ඕගොල්ලන්ට මේ Premiere Pro advanced video edit එකක් හින්දා ඕගොල්ලන්ට දිග ගමනක් යන්න පුළුවන් මේ වීඩියෝ එඩිට් එකත් එක්ක වැඩ කරගෙන යද්දී. හරි. ඉතින් මම වැඩි කතා කරන්න යන්නේ නැහැ. අපි බලමු කොහොමද Premiere Pro through ඔයාලගේ වීඩියෝ එඩිටින් වැඩේ සාර්ථකව කරගන්න කියලා. හරි. මම මේ වෙද්දිත් මගේ PC එකට Premiere Pro 2017 version එක, ඒ කියන්නේ මේක හුඟක් පරණ version එකක්. ඒ වුණාට මම 2017 version එකම පටන් ගන්න කියලා හිතුවා. මොකද 2017 වගේ version එකක් ඕගොල්ලන්ට explain කරන්න හරිම ලේසි හින්දා. ඉතින් Adobe Premiere Pro 2017 කියන version එක through මම ඕගොල්ලන්ට කියලා දෙන්නම් කොහොමද Adobe Premiere Pro use කරන්නේ සහ A to Z මොන වගේ දේවල්ද අපිට මේ edit එක through බලා ගන්න පුළුවන් වෙන්නේ කියලා. ඉතින් මේ ස්ක්‍රීන් එකෙන් පස්සේ මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකකට තමයි මම අරන් යන්නේ. ඉතින් ඕගොල්ලෝ Adobe Premiere Pro first time use කරන user කෙනෙක් නම් ඕගොල්ලන්ට මෙන්න මේ බලා ගන්න පුළුවන් වෙන ස්ක්‍රීන් එක වෙනුවට ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන් වෙන්නේ Adobe Premiere Pro 2017 version එකේ welcome screen එක. ඉතින් මේකට වඩා වෙනස් තමයි ඕගොල්ලන්ට Premiere Pro welcome screen එක බලා ගන්න පුළුවන් වෙන්නේ. ඒක කොහොම වුණත් ඕගොල්ලෝ එතන welcome screen එකට ආවට පස්සේ ඕගොල්ලන්ට side එකෙන් පේන මෙන්න මේ detail ටික නැතුව ඕගොල්ලන්ට new project, open project, new team project වගේ ඒ section එක විතරක් ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන් වෙනවා. මෙන්න මෙතන මේ තියෙන new project කියලා කියන්නේ ඕගොල්ලෝ අලුතෙන් project එකක් open කරනවා නම් ඕගොල්ලෝ යන්න ඕන tab එක. ඉතින් new project වලට තමයි අපි යන්න ඕනේ. ඊට කලින් මම ඉතුරු ගුණ ගැනත් පොඩි explain එකක් කරලා ඉන්නම්. open project වලට ගියාට පස්සේ ඕගොල්ලෝ මොකක් හරි මේ වෙද්දිත් save කරලා තියෙන project එකක් නම් අපිට මේ open project through ලේසියෙන් මේක open කරගන්න පුළුවන්කම තියෙනවා. ඒ වගේම තමයි new team project කියලා තියෙනවා. ඇත්තට මේ new team project කියලා කියන්නේ ඕගොල්ලෝ Adobe Premiere Pro Creative Cloud through ඕගොල්ලෝ ක්‍රියේටර්ස්ලා කිහිප දෙනෙක් එක්ක එකතු වෙලා එකට මොකක් හරි වැඩක් කරන්න ප්ලෑන් කරලා තියෙනවා නම් ඕගොල්ලන්ට පුළුවන් මෙන්න මේ new team project කියන එක හරහා ගිහින් ඕගොල්ලන්ට කිහිප දෙනෙක් හරහා මේක ෂෙයා කරගෙන ඔයාලගේ එඩිට් එක කරගන්න. ඉතින් මම ඒක ගැන පස්සේ මගේ වීඩියෝ එක කතා කරන්න. මොකද මේකත් මේක අස්සේ කතා කරන්න ගියොත් මේ වීඩියෝ එක පැය ගාණක් දිග වෙන හින්දා. ඉතින් ඊට පල්ලෙහායින් තියලා තියෙන මෙන්න මේ open team project කියන තැනින් අපිට පුළුවන් අපි කලින් creative cloud හරහා කරගෙන ගිය වැඩේ open team project හරහා අපිට ආයෙත් continue කරගෙන යන්න පුළුවන් save කරගත්ත තැන ඉඳලා. ඉතින් ඔන්න ඔය වගේ ටිකක් තමයි අපිට මේ ස්ක්‍රීන් එක බලා ගන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම තමයි මම කියන්න ඕන ඕගොල්ලෝ මේ ස්ක්‍රීන් එක බලාපොරොත්තු වෙන්න එපා. ඕගොල්ලෝ first time use කරන user කෙනෙක් නම් ඕගොල්ලන්ට මෙන්න මේ පැත්තේ side එකේ තියෙන මේ දේවල් ටික ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන්කමක් හම්බෙන්නේ නැහැ. ඉතින් මේ කොහොම වුණත් ඕගොල්ලන්ට කෙලින්ම යන්න තියෙන්නේ මෙන්න මේ new project කියන එකට. ඉතින් මම new project වලට ගිහින් මෙන්න මේ විදිහට click කරගන්නවා. click කරගත්තට පස්සේ මෙන්න මේ විදිහේ අලුත් new project වලට අදාළ ස්ක්‍රීන් එකක් අපිට අපේ monitor එකේ බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් මේකෙදි මුලින්ම පුළුවන් අපිට අපේ project එකට නමක් දෙන්න. ඉතින් name කියලා මෙතන තියෙනවා. ඕගොල්ලන්ට පුළුවන් ඕගොල්ලන්ගේ project එකට අදාළ කැමති නමක් මෙතන name යටතේ type කරගන්න. ඉතින් මම මේකට Premiere Pro project කියලා මෙන්න මේ විදිහට type කරගන්නවා. ඊට පස්සේ ඕගොල්ලන්ට පල්ලෙහෙන් බලා ගන්න පුළුවන් වෙනවා location කියලා. ඕගොල්ලන්ට browse කරලා මේක save වෙන්න ඕන path එක ඕගොල්ලන්ට මේකට ඇතුළත් කරන්න පුළුවන්. ඉතින් ඕගොල්ලන්ට පුළුවන් මෙන්න මෙතන තියෙන side එකේ තියෙන browse කියන button එකට ගිහින් මේ විදිහට click කරලා ඔයාලට ඕන කරන file එකට මේක place කරන්න. ඉතින් මම මේකේ මෙන්න මේ විදිහට folder එකක් හදලා මෙන්න මේ විදිහට select folder දීලා එන්න ඒකට save වෙන විදිහට හදා ගන්නවා.
ඊට පස්සේ ඒ වැඩෙත් කරගත්තට පස්සේ ඕගොල්ලන්ට පල්ලෙහා තියෙන මෙන්න මේ සෙක්ෂන් එකේ කිසිම දෙයක් ඕගොල්ලන්ට වෙනස් කරගන්න දෙයක් නැහැ. ඕගොල්ලන්ගේ මොකක් හරි දෙයක් මේකට වඩා මේ ඕගොල්ලන්ට පේන දෙයට වඩා වෙනස් වෙලා තියෙනවා නම් ඕගොල්ලන්ට පුළුවන් මෙන්න මේ මගේ ස්ක්‍රීන් එකේ පේන දෙයට ඕගොල්ලොන්ට පුළුවන් ඒ ඔප්ෂන් ටික චේන්ජ් කරගන්න. ඉතින් මේ විදිහට චේන්ජ් කරලා මේ ටික ඉවරනාට පස්සේ ඕගොල්ලන්ට පුළුවන් පල්ලෙහා තියෙන ඕකේ බටන් එක උඩ ප්‍රෙස් කරන්න. මෙන්න මේ විදිහට ඕකේ දුන්නාට පස්සේ ඕගොල්ලන්ව කෙලින්ම ඕගොල්ලන්ගේ එඩිටිං ඉන්ටර්ෆේස් එකට මෙන්න මේ විදිහට අරන් එනවා. ඉතින් මේ එඩිටිං ඉන්ටර්ෆේස් එක මම මේ හදාගෙන තියෙන ඉන්ටර්ෆේස් එක තමයි මට මේ පෙන්වන්නේ. ඕගොල්ලන්ට වෙන විදිහේ ඉන්ටර්ෆේස් එකක් වෙන්න පුළුවන් මෙතනදී ස්ක්‍රීන් එක පෙන්වන්නේ. ඉතින් ඒක ඕගොල්ලෝ ලොකුවට හිතන්න යන්න එපා. මම මෙතනදී කියා දෙන්නම් කොහොමද මේ ස්ක්‍රීන් එක කස්ටමයිස් කරගන්නේ සහ ඒක සේව් කරගන්නේ කොහොමද හරි විදිහට කියලා. ඉතින් මම පොඩ්ඩක් මේක ගැන එක්ස්ප්ලේන් කරලා ඉන්නම් මොන විදිහටද මේ එඩිටිං ඉන්ටර්ෆේස් එකේ වැඩ සිද්ධ වෙන්නේ කියලා. ඉතින් මෙන්න මෙතන තියෙනවා අපිට import media to start කියලා. ඉතින් import to media to start. ඉතින් මෙන්න මේ සෙක්ෂන් එකට තමයි අපි අපේ තියෙන videos, photos, sound effect, musics, සවුන්ඩ් රෙකෝඩිං වගේ හැම දෙයක්ම අවන්න මේ සෙක්ෂන් එකට තමයි අපි ඇඩ් කරගන්න ඕනේ. ඊට පස්සේ අපිට ඊට එහා පැත්තෙන් තියලා තියෙනවා මෙන්න මේ විදිහට සෝස් කියලා පොඩි සෙක්ෂන් එකක්. ඉතින් මේ සෝස් කියන සෙක්ෂන් එක තමයි ඕගොල්ලෝ වීඩියෝ එඩිටින් කරලා තියෙන කෙනෙක් නම් ඕගොල්ලෝ දන්නවා ප්‍රිවිව් මොනිටර් එක ගැන. ඉතින් මෙන්න මේ සෝස් කියන සෙක්ෂන් එක තමයි මෙතනදී ප්‍රිවිව් මොනිටර් එක විදිහට අපි මෙතනට ඉම්පෝර්ට් කරගත්ත වීඩියෝ වල පොඩි ප්‍රිවිව් එකක් බලා ගන්න පුළුවන් විදිහට වැඩේ සිද්ධ වෙන්නේ මෙන්න මේ සෙක්ෂන් එකේ තමයි. ඒ වගේම තමයි අපිට මේ පැත්තෙන් තියෙනවා ඉෆෙක්ට් පැනල් එක. ඒ වගේම අපේ ඉෆෙක්ට් වලට අදාළ ඉෆෙක්ට් කන්ට්‍රෝල් කරගන්න පුළුවන් විදිහට තව පැනල් එකක් මේ පැත්තෙන් තියෙනවා. ඒ වගේම අපේ ප්‍රෝග්‍රෑම් මොනිටර් එක තියෙනවා මේ කෙළවරෙන්. ඒ වගේම තමයි පල්ලෙහාට ආවට පස්සේ මෙන්න මේ විදිහට සුපුරුදු අපේ එඩිටිං ඉන්ටර්ෆේස් වල වගේම මේකේ තියෙනවා ටයිම්ලයින් එක සහ මේකේ තියෙනවා පොඩි මෙන්න මේ සයිඩ් එකෙන් පොඩි ඔඩියෝ මික්ස් එකක්. ඉතින් ඔන්න ඔය ටික තමයි බේසිකලි මෙතන අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඉතුරු දේවල් ගැන කතා කරන්න කලින් අපි පොඩ්ඩක් මෙන්න මේ ප්‍රොජෙක්ට් බින් එකට පළවෙනියටම වීඩියෝ ටිකක් ඉම්පෝර්ට් කරගෙන ඉමු. ඉතින් මම මෙන්න මේ විදිහට මෙන්න මේකට ඩ්‍රැග් ඇන්ඩ් ඩ්‍රොප් කරලා මෙන්න මේ විදිහට වීඩියෝ ක්ලිප් කිහිපයක් ඉම්පෝර්ට් කරගන්නවා. ඉතින් මම මෙතනදී මේ වීඩියෝ ක්ලිප් කිහිපයක් විතර ඉම්පෝර්ට් කරගත්තේ. ඕගොල්ලන්ට අවශ්‍ය නම් මේකට මියුසික් ක්ලිප් පවා ඉම්පෝර්ට් කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මෙන්න මේ විදිහට ඉම්පෝර්ට් කරගත්තට පස්සේ මෙන්න මේ විදිහට තමයි අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම තමයි කියන්න ඕන ඕගොල්ලන්ට මේකේ ස්ක්‍රීන් එකේ තියෙන හැම පැනල් එකක්ම ඕගොල්ලන්ට මෙන්න මේ මවුස් පොයින්ට් එක කෙළවරට ගෙනහිල්ලා මෙන්න මේ විදිහට ලොකු කුඩා කරගන්න වගේම ඕගොල්ලන්ට මෙන්න මේ ඕන පැනල් එකක් උඩ ඩබල් ක්ලික් කරොත් මේක මැක්සිමයිස් කරගන්න වගේම මැක්සිමයිස් කරගෙන තියෙන එක ආපහු මෙන්න මේ විදිහට මවුස් පොයින්ට් එක උඩ කෙළවරට අරන් ගිහින් ආපහු ඩබල් ක්ලික් කරොත් ඕගොල්ලන්ට මේක මිනිමයිස් කරගන්නත් පුළුවන් තිබ්බ තත්වයටම. ඒ වගේම තමයි ඕගොල්ලන්ට මොනිටර් එක ඇතුළේ ඉඳගෙන මෙන්න මේවා මෙන්න මේ විදිහට ඩබල් ක්ලික් කරලා ඔයාලා කැමති විදිහකට මෙන්න මේ විදිහට ඇඩ්ජස්ට් කරලා එහාට මෙහාට කරගන්නත් පුළුවන්කම තියෙනවා. හරි. ඒ වගේම තමයි හිතන්න මෙන්න මේ විදිහට ඕගොල්ලෝ මොකක් හරි මේ එඩිට් එක කරන් යද්දි ඕගොල්ලෝ තාමත් මේ එඩිටිං වලට අලුත් හින්දා ඕගොල්ලෝ අතින් මෙන්න මේ පැනල් එකක් මොකක් හරි එහාට මෙහාට වෙලා ඕගොල්ලෝ හිතන්නේවත් නැති ස්වරූපයකට හිතන්නේවත් නැති විදිහකට මෙන්න මේ ඉන්ටර්ෆේස් එක මෙන්න මේ විදිහට හැදෙනවා. ඉතින් හිතන්න පොඩ්ඩක් මෙන්න මේ විදිහට මම කලින් හදපු විදිහ නෙමෙයි දැන් තියෙන්නේ. ඉතින් දැන් මේ තියෙන සම්පූර්ණයෙන්ම විකෘති වෙච්ච ස්ක්‍රීන් එක. ඉතින් ඕගොල්ලන්ට කලින් තත්ත්වයට ගන්න නම් මේ ස්ක්‍රීන් එක ලොකු දේවල් කරන්න බෑ. කෙලින්ම ඕගොල්ලෝ යන්න ඕනේ මෙන්න මේ උඩ තියෙන වින්ඩෝ කියන ටැබ් එකට. වින්ඩෝ කියන ටැබ් එකට ගිහින් ඕගොල්ලෝ යන්න වර්ක් ස්පේස් වලට ගිහින් ඕගොල්ලන්ට කරන්න තියෙන්නේ මෙන්න මෙතන reset to saved layer කියන එක උඩ ක්ලික් කරන්න ඕනේ. ඉතින් ඕගොල්ලන්ට මේක ක්ලික් කරන්න නැතුව control shift එක 0 press කරොත් ඕගොල්ලන්ට මේක ලේසියෙන්ම කරගන්න පුළුවන් වෙනවා. ඉතින් මම මේක උඩ මේ විදිහට ක්ලික් කරගන්නවා. ක්ලික් කරගත්තට පස්සේ ඕගොල්ලන්ට මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන් වෙනවා. ආපහු ඕගොල්ලන්ගේ work space එක reset වුණ විදිහ. එන්න ඒ විදිහ වැරදි වුත් මේ හරහා ඕගොල්ලන්ට කරගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් ඒ වගේම තමයි මම මේ වීඩියෝ එඩිටිං වලට එක්ස්පර්ට් කෙනෙක් නෙමෙයි. මම දැනගත්ත දේවල් ටික මට ඕන කරන්නේ ඕගොල්ලොත් එක්ක ෂෙයා කරගන්න. ඒකින් තමයි මම මේ වීඩියෝ එක කරන්නේත්. ඉතින් මම මේ වීඩියෝ එක කරන් යද්දි මට මොනවා හරි මග ඇරෙන්න පුළුවන්. ඉතින් මේ වගේ දේවල් ටික මග ඇරුණොත් පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න. මම දන්නවා මට වඩා ඇඩ්වාන්ස් එඩිටර්ස්ලා මේක බලන්න ඉඩ තියෙනවා. ඉතින් එහෙම බැලුවොත් ඒකත් පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න. එතකොට මට ලේසි මගේ වැරද්ද හදා
හදාගන්න. සෝ ඉතින් අපි සුපුරුදු විදිහටම කතා කරමු එඩිට් එකේ ඉතුරු දේවල් ගැන. ඉතින් අපි මෙන්න මේ විදිහට වීඩියෝ ක්ලිප් ටික මේ විදිහට ඉම්පෝර්ට් කරගත්තට පස්සේ ඕගොල්ලන්ට පුළුවන් මෙන්න මේ කැමති වීඩියෝ ක්ලිප් එකක් උඩට ගිහින් ඩබල් ක්ලික් කරන්න. ඩබල් ක්ලික් කරගත්තට පස්සේ අපේ සෝස් මොනිටර් එක, ඒ කියන්නේ ප්‍රිවිව් මොනිටර් එක විදිහට වැඩ කරන මේ සෝස් කියන පැනල් එකේ අපිට මෙන්න මේ විදිහට අපි ක්ලික් කරගත්ත ක්ලිප් එක මෙන්න මේ විදිහට ඩිස්ප්ලේ වෙනවා, බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් මෙන්න මේ විදිහට තමයි ක්ලිප් එක තියෙන්නේ. ඉතින් ඕගොල්ලන්ට මෙන්න මේ ක්ලිප් එක ඕගොල්ලන්ට පුළුවන් ටයිම් ලයින් එකට ඩ්‍රැග් ඇන්ඩ් ඩ්‍රොප් කරගන්න. ඉතින් ටයිම් ලයින් එකට ඕගොල්ලෝ ඩ්‍රැග් ඇන්ඩ් ඩ්‍රොප් කරගනිද්දි ඕගොල්ලන්ට විදි ගොඩක් තියෙනවා ටයිම් ලයින් එකට වීඩියෝ එකක් ඩ්‍රැග් ඇන්ඩ් ඩ්‍රොප් කරගන්න. ඉතින් පළවෙනි විදිය තමයි ඕගොල්ලන්ට පුළුවන් මෙන්න මේ වීඩියෝ එක උඩට ගිහින් මවුස් පොයින්ටර් එක ඩබල් ක්ලික් කරලා මෙන්න මේ විදියට ටයිම් ලයින් එකට ගෙනලා ඒ විදිහට අතෑර ගන්න. ඉතින් එන්නේ විදිහට ටයිම් ලයින් එකට ගෙනාවට පස්සේ ඕගොල්ලන්ට මෙන්න මෙතනින් බලා ගන්න පුළුවන් වෙනවා අපේ වීඩියෝ ක්ලිප් එක. ඉතින් බොහොම පුංචියට තමයි මේ වීඩියෝ ක්ලිප් එක පෙන්වන්නේ. ඉතින් අපිට පුළුවන් පල්ලෙහායින් දීලා තියෙන මෙන්න මේ ඇඩ්ජස්ට්මන්ට් ලයින් එක පොඩ්ඩක් මෙන්න මේ විදිහට පුඩා කරගෙන ඕගොල්ලන් මවුස් පොයින්ට් එක ඒක උඩ ක්ලික් කරලා පොඩ්ඩක් වම් අත පැත්තට ගෙනාවොත් ඕගොල්ලන්ට පුළුවන් එන්න ඒක අතර zoom වෙන්න. එතකොට මෙන්න මේ විදිහට ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන් වෙනවා අපි මේකට ඇඩ් කරගත්ත ක්ලිප් එක ලොකු කුඩා වෙන විදිහ. ඉතින් මෙන්න මේ විදිහට ඒක ඕගොල්ලන්ට කරගන්න පුළුවන්කම තියෙනවා. ඒ වගේම තමයි ඕගොල්ලන්ට අවශ්‍ය නම් ටයිම් ලයින් එකත් මැක්සිමයිස් කරගන්න ඕගොල්ලන්ට කරන්න තියෙන ටයිම් ලයින් එක උඩ ඩබල් ක්ලික් කරලා ඒක මැක්සිමයිස් කරගන්න. ඒ වගේම ඕගොල්ලෝ මෙතනට ඇඩ් කරගෙන තියෙන ක්ලිප් එක ඕගොල්ලන්ට තව ටිකක් මේක ලොකු වෙන්න ඕන නම් ඕගොල්ලන්ට පුළුවන් මෙන්න මේ විදිහට උඩින් අල්ලලා මෙන්න මේ විදිහට උඩට උස්සලා අතෑර ගන්න. එතකොට මේක ඉබේම ක්ලිප් එක අපිට පැහැදිලිව බලා ගන්න පුළුවන් වෙනවා. මෙන්න මේ විදිහට. ඉතින් ඒ වගේම තමයි ඕගොල්ලන්ට පුළුවන් ඕගොල්ලන්ගේ මවුස් පොයින්ට් එක මෙන්න මේ ක්ලිප් එකට අදාළ මෙන්න මේ හරියට ගෙනල්ලා ඕගොල්ලන්ගේ ස්ක්‍රෝල් වීල් එක කරකව ගන්න. එතකොටත් ඕගොල්ලන්ගේ වීඩියෝ ක්ලිප් එක මෙන්න මේ විදිහට වීඩියෝ ක්ලිප් එක අපි ඉස්සෙල්ලා කරා වගේ මෙන්න මේ විදිහට ලොකු කුඩා වෙනවා. එන්න ඒ විදිහට පුළුවන් ඕගොල්ලන්ට වීඩියෝ ක්ලිප් එක මෙන්න මේ විදිහට ඕගොල්ලන්ගේ ටයිම් ලයින් එකට ඇඩ් කරගන්න. ඒ මං කතා කරේ පළවෙනි පියවර. ඒ වගේම තමයි අපිට තවත් විදිහක් තියෙනවා ඕගොල්ලන්ගේ ටයිම් ලයින් එකට වීඩියෝ ක්ලිප් එකක් ගේන්න. ඒ විදිහ තමයි ඕගොල්ලන්ට පුළුවන් ඕගොල්ලෝ හිතන්න වීඩියෝ ක්ලිප් එකේ මොකක් හරි මැද හරියක් තමයි අපිට අවශ්‍ය කරන්නේ. හිතන්නකො මෙන්න මෙතන ඉඳන් මෙන්න මේ හරියට වගේ මේ හරියට වගේ තමයි අපිට අවශ්‍ය කරන්නේ. ඉතින් අපි ඕක සම්පූර්ණ වීඩියෝ ක්ලිප් එක ටයිම් ලයින් එකට අදලා ඒක කට් කරලා ඩිලීට් කරලා ගොඩක් දේවල් කරගන්න තියෙන ටයිම් ලයින් එකේ. ඉතින් එච්චර ටයිම් එකක් වේස්ට් කරගන්න නැතුව මෙන්න මේ හරියට ගෙනල්ලා ඕගොල්ලන්ට පුළුවන් ඕගොල්ලන්ගේ කීබෝඩ් එකේ I ප්‍රෙස් කරගන්න. මෙන්න මේ විදිහට කීබෝඩ් එක I ප්‍රෙස් කරගත්තට පස්සේ සම්පූර්ණයෙන්ම එතන ඉඳලා ඉස්සරහට සම්පූර්ණ ඒරියා එකම මෙන්න මේ විදිහට හයිලයිට් වෙනවා. ඒ වගේම තමයි ඊට පස්සේ අපිට එතන ඉඳන් ස්ටාර්ට් වෙච්ච ක්ලිප් එක අපිට මෙන්න මේ හරියේදී ඉවර වෙන්න ඕන නම් මෙන්න මේ හරියේදී ඉවර වෙන්න ඕන නම් ඕගොල්ලන්ට පුළුවන් අපි ඉස්සෙල්ලා I ප්‍රෙස් කරගත්තා වගේම මෙතනදී O අකුර ප්‍රෙස් කරගන්න. මෙන්න මේ විදිහට O අකුර ප්‍රෙස් කරගත්තට පස්සේ අපිට ඒ අපි සිලෙක්ට් කරගත්ත ක්ලිප් එකේ ඒරියා එක මෙන්න මේ විදිහට හයිලයිට් වෙලා තියෙනවා අපිට බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් මේ විදිහට හයිලයිට් වෙච්ච ක්ලිප් එක මෙන්න මෙතනට ගිහින් මෙන්න මේ විදිහට ඩ්‍රැග් ඇන්ඩ් ඩ්‍රොප් කරගන්න. එතකොට අපිට සම්පූර්ණ වීඩියෝ ක්ලිප් එක නැතුව අපිට ඕන කරන හයිලයිට් කරගත්ත කොටස විතරක් අපිට මෙන්න මේ විදිහට ටයිම් ලයින් එකට අරන් එන්න පුළුවන්කම තියෙනවා. ඉතින් මෙන්න මේක තමයි සාමාන්‍යයෙන් එඩිටිංగ్ වලදී මම නම් පර්සනල් යූස් කරන්නේ. මොකද හේතුව එතකොට මට සම්පූර්ණ වීඩියෝ ක්ලිප් එක ගන්න නැතුව මට අවශ්‍ය තැන විතරක් අරගෙන ලේසියෙන්ම වීඩියෝ එඩිටින් එක කරගෙන යන්න පුළුවන් හින්දා එන්නේ විදිහට ටයිම් ලයින් එකට වීඩියෝ ක්ලිප් එක ඇඩ් කරගන්න පුළුවන්කම තියෙනවා. ඒ විතරක් නෙමෙයි තවත් විදිහක් තියෙනවා ඕගොල්ලන්ට වීඩියෝ එකක් ටයිම් ලයින් එකට ඇඩ් කරගන්න පුළුවන්. ඉතින් ඒකට මම මෙන්න මේ ඒක එක්ස්ප්ලේන් කරන්න කලින් මම මෙතනට පොඩි වීඩියෝ ක්ලිප් එකක් මෙන්න මේ විදිහට ඉම්පෝර්ට් කරගන්නවා මගේ ප්‍රොජෙක්ට් බින් එකට. මම මේ වීඩියෝ ක්ලිප් එක ප්‍රොජෙක්ට් බින් එකට ඉම්පෝර්ට් කරගත්තට පස්සේ මම මේක අනිත් විදිහ අර විදිහටම ඩබල් ක්ලික් කරගන්නවා. ඉතින් මේක මම GoPro Hero 12 ගැන කරපු වීඩියෝ එකයි වීඩියෝ එකේ ෆොටේජ් එක තමයි මම මේ විදිහට ප්‍රොජෙක්ට් බින් එකට ඇඩ් කරගත්තේ. ඉතින් ඕගොල්ලන්ට ඊළඟ ස්ටෙප් එක තමයි ටයිම් ලයින් එකට වීඩියෝ එකක් ගේන්න පුළුවන්. ඕගොල්ලන්ට පුළුවන් මෙන්න මේ විදිහට මම අර විදිහටම පොඩි සිලෙක්ෂන් එකක් දාගන්නවා. මෙන්න මේ විදිහට වීඩියෝ ක්ලිප් එක අතරේ මෙන්න මේ විදිහට සිලෙක්ෂන් එකක් දාගත්තට පස්සේ ඕගොල්ලන්ට පුළුවන් මේ සිලෙක්ෂන් එකට අදාළ වීඩියෝ ඇන් ඔඩියෝ දෙකම අවශ්‍ය නම් ඕගොල්ලන්ට පුළුවන් මෙන්න මේ ස්ක්‍රීන් එක මැද්දේ ඩබල් ක්ලික් කරලා මේ විදිහට ටයිම් ලයින් එකට ඇවිල්ලා අතෑර ගන්න. එතකොට ඕගොල්ලන්ට මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන් වෙනවා අපි මේ ක්ලිප් එක ටයිම් ලයින් එකේ දාගත්ත තැන වීඩියෝ එක සහ ඔඩියෝ එක යන දෙකම මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන් වෙනවා.
එහෙම කරන්න නැතුව ඕගොල්ලන්ට වීඩියෝ එක විතරක් ඕන්නම් මේ ක්ලිප් එකේ ඕගොල්ලන්ට පුළුවන් අපි කලින් කරා වගේ මෙන්න මේ වීඩියෝ ෆොටේජ්ජක් ගන්න මෙන්න මෙතන්ට ඇවිල්ලා මෙන්න මේ විදිහට ඩ්‍රැග් ඇන්ඩ් ඩ්‍රොප් කරගන්න. එතකොට අපිට අදාළ වීඩියෝ ක්ලිප් එක විතරයි මෙතනදී බලාගන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම ඕගොල්ලන්ට මේ වීඩියෝ ක්ලිප් එකට අදාළ වීඩියෝ එක නැතුව ඕඩියෝ ක්ලිප් එක විතරක් අවශ්‍ය නම් මෙන්න මේ අපි වීඩියෝ එක ඩ්‍රැග් ඇන්ඩ් ඩ්‍රොප් කරගත්ත තැනට එහා පැත්තෙන් තියෙන මෙන්න මේ ඕඩියෝ ඩ්‍රැග් ඇන්ඩ් ඩ්‍රොප් කරගන්න පොට් එකෙන් මෙන්න මේ විදිහට ඩබල් ක්ලික් කරලා අල්ලලා ඕගොල්ලන්ගේ ඕගොල්ලන්ගේ ඕඩියෝ ලෙවර් එකට මෙන්න මේ විදිහට ඇඩ් කරගන්න. එතකොට පුළුවන් ඕගොල්ලන්ට වීඩියෝ එක නැතුව ඕඩියෝ එක විතරක් ඕනම ක්ලිප් එක මේ විදිහට ටයිම් ලයින් එකට අරන් එන්න. එන්නේ විදිහට තමයි මේ වීඩියෝ ටයිම් ලයින් එකට ඇඩ් කරන වැඩේ බේසික්ලි සිද්ධ වෙන්නේ. ඉතින් ඒ වගේම තමයි අපි ටයිම් ලයින් එක පොඩ්ඩක්ම මේක මැක්සිමයිස් කරගන්න ටයිම් ලයින් එක පොඩ්ඩක් ඕගොල්ලන්ට එක්ස්ප්ලේන් කරන්න දේවල් ටිකක් තියෙන හින්දා. ඉතින් ටයිම් ලයින් එකේ අපිට ලේයර්ස් කිහිපයක්ම දීලා තියෙනවා. ඉතින් මේ තමයි වීඩියෝ ලේයර් එක. ඒකට පල්ලෙහාට තියෙන ඕඩියෝ ලේයර් එක. ඊට පස්සේ අපිට එතන ඉඳන් ඉතුරු පල්ලෙහාටම යන්නේ ඕඩියෝ ලේයර් ටික. ඒ වගේම තමයි වීඩියෝ ලේයර් එකට උඩින් යන්නේ මේ ලේයර්ස් දෙකත් වීඩියෝ ලේයර් දෙකක්. ඒක මම ඉස්සරහදි කොහොමද ලේයර් වලට වීඩියෝ ඇඩ් කරලා එඩිට් කරන්න කියලා ඕගොල්ලන්ට කියලා දෙන්නම්. ඉතින් ඔන්න ඔය විදිහට තමයි වීඩියෝ ලේයර් සහ ඔඩියෝ ලේයර් මෙතනදී ඇඩ් වෙලා තියෙන්නේ. ඉතින් අපි හුඟක් වෙලා කතා කරා අද වීඩියෝ එකේ වීඩියෝ එඩිටර් එකේ දේවල් කිහිපයක් ගැන. ඉතින් මේ වීඩියෝ එඩිට් එකේ ඉතුරු දේවල් ටික ගැනත් ඕගොල්ලොත් එක්ක මේ වීඩියෝ එකේම කතා කරන්න ගියොත් මේ වීඩියෝ එක ඕගොල්ලන්ට සෑහෙන බෝරින් වෙන පැය ගානකට දික් වෙන වීඩියෝ එකක් වෙනවා. ඒකින්ද මම මෙතනදී මේ අද කතා කරපු දේවල් ටිකෙන් වීඩියෝ එක නවත්තනවා. ඕගොල්ලන්ට ඊළඟ වීඩියෝ එකෙන් බලා ගන්න පුළුවන් වෙනවා මෙතන ඉඳන් ඊළඟට කතා කරන දේවල් ටික. ඉතින් අපි හම්බෙමු ඊළඟ වීඩියෝ එකෙන්. එතකොට මම කතා කරන්න මේ වීඩියෝ එකේ ඉතුරු දේවල් ටික කොහොමද කරගන්නේ කියලා. ඉතින් සබස්ක්‍රයිබ් කරලා නැත්නම් අනිවාර්යයෙන්ම සබස්ක්‍රයිබ් කරන්න. ඒ වගේම තවත් කෙනෙක්ට බලාගන්න ෂෙයා කරන්න. ඒ වගේම ඔයගොල්ලන්ගේ අදහස පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේ අනිවාර්යයෙන්ම කමෙන්ට් එකක් දාන්න කියලා මම මතක් කරනවා. ඉතින් තවත් දවසක මේකේ ඉතුරු ටික ගැන කතා කරන වීඩියෝ එකකින් හම්බෙනකම් අදට ගිහින් එන්න. ජය වේවා.